දැන් සාමාන්‍යයෙන් අපි දන්නවා ගරු කතානායකතුමනි, එල්ලුම් ගස් හිමි වූ කෙනෙක්, එල්ලුම් ගස් හිමි වූ කෙනෙක් එකක් බෝගම්බර, දෙක වැලිකඩ, දැන් නම් අගුණකොළ පැලැස්ස. මා දැන් නැගින යනවද කියලා ස්ථාන තුනක. ඇයි? මා හිතන්නේ ඒකත් මටත් වඩා හොඳට දන්නවා ඇති රත්වත්තේ මා මිත්‍ර මන්ත්‍රීතුමා. මොකද ඌ එහි ආශ්‍රිතව ගොඩක් අත්දැකීම් තියෙන නිසා. ඒ නිසා මා කියන්නේ බන්ධනාගාර තුනක් ස්ථානගත කරන්න තෝරාගෙන තිබෙනවා. ඒ වගේම සාමාන්‍යයෙන් ගරු කතානායකතුමනි, එල්ලුම් ගස් නියම වූ කෙනෙක් ඔහුට ආවේණික වූ ඇඳුමක් පොදු ඇඳුමෙන් පරිබාහිරව වෙනස් ඇඳුමක් බන්ධනාගාරයේදී තීරණය කරනවා. ඒ වගේම ඔහු රඳවා තැබීමේදී සාමාන්‍යයෙන් අනිත් සිරකරුවන් සමග මිශ්‍ර නොවෙන්න ඔහු රඳවා තබනවා. ඇයි? ප්‍රධාන හේතු කීපයක් තිබෙනවා. එල්ලුම් ගස් නියම වූ කෙනෙක් පිළිබඳ තියෙන හේතු තමයි ගරු කතානායකතුමනි, ඔහුට ලබා දී තිබෙන දඬුවම එල්ලුම් ගහ. ඒ නිසා ඒ දඬුවමෙන් එහා යන දඬුවමක් නෑ. ඒ නිසා ඔහු අනෙක් සිරකරුවන් එක්ක ගැවසීම හෝ ආරක්ෂාවේ දුබල තිබෙන තැන්වලට ඔහු ගෙනියන්නේ නැහැ. ඔහුටම වූ ආවේණික කුටියක ඔහු තියෙනවා. ඇයි? ඔහු පැන යාම සඳහා ප්‍රයත්න දැරිය හැකි කියන සැකය. ඇයි ඔහුට හිමි වී තිබෙන දඬුවම මරණය නම් ඔහු පැන යාම හරහාත් ඔහුට ලබාගත හැකි උපරිම දඬුවම මරණය. ඒ නිසා ඔහුට පැන යාමට බාධා එල්ල වෙන ආකාරයෙන් ඒ සිරුකුටි සකස් කොට තිබෙනවා. එක. දෙක, එල්ලුම් ගස් නියම වූ කෙනෙක් විශේෂයෙන්ම විශේෂ තැනකදී රඳවා තබන්නේ ඔහුගේ ජීවිතය පිළිබඳව පවා. මොකද ඔහුට එල්ල වී තිබෙන චෝදනාවෙන් ඔහු දඬුවම් ලබන්නේ මරණ දඬුවම නම්. ඔහුට හිමි යුත්තේ මරණය. ඒ නිසා ඔහුගේ ජීවිතය ආරක්ෂා වෙනුවනුත් ඔහුට නිදැල්ලේ ගමන් කරන්න දෙන්නේ නෑ. මොකද ඔහු සියදිවි හානි කර ගැනීමේ අනතුර තිබෙනවා. ඇයි? ඔහුට හිමි යුත්තේ මරණය. එහෙනම් මරණය හිමි වෙච්ච කෙනෙකුට මරණය ලබා දීපු දඬුවම් ලබා දීපු කෙනෙක් ඕනෑම මොහොතක තමන්ගේ ජීවිතය හානි කර ගැනීම සඳහා ප්‍රයත්න දැරිය හැකියි. ඒ නිසාත් ඔහුට ආරක්ෂක වැඩපිළිවෙලක් හදනවා. දෙක. තුන, මරණ දඬුවම හිමි වූ කෙනෙක් සාමාන්‍යයෙන් ගැවසෙන්න සාමාන්‍ය අනෙත් අයත් එක්ක ගැවසෙන්න ඉඩ දෙන්නේ නෑ. ඇයි ඒ? මරණ දඬුවම එල්ලුම් ගහ හිමි වූ කෙනෙක් නිදැල්ලේ හැසිරෙන්න පටන් ගත්තොත් සිදුවිය හැකි දේ තමයි තවත් කෙනෙක් අවශ්‍ය නම් ඝාතනය කරන්න පුළුවන්. ඇයි? ඔහුට එහෙත් හිමිවන්නේ මරණ දඬුවම. ඔහු තවත් කෙනෙක් ඝාතනය කරොත් එහෙත් ඔහුට හිමිවන්නේ මරණ දඬුවම. ඒ නිසා සාමාන්‍යයෙන් ඕනෑම නඩුවකදී ඕනෑම දඬුවම පිළිබඳව අභියාචනය කරාට පසුව ඔහු චූදිතයෙක් බවට පත් වෙනවා. මම විවාදේ කතා කළ යුතුයි. ඒ කියන්නේ මේ මහ බැංකු වාර්තාව අපේ රටේ මුදල් වියදම් ගිය අවුරුද්දේ අයවැය ලේඛනයේ මුදල් වෙන් කිරීම පිළිබඳවත් ඒ මුදල් වියදම් වූ ආකාරයත් ඒ ආකාරය එක එක ක්ෂේත්‍රවලට බලපා තිබෙන ආකාරයත් මේක ඉදිරිපත් කොට තිබෙනවා. ඒ අනුව ගත්තොත් ගරු කතානායකතුමනි, ගියවර අයවැය ලේඛනයෙන් බන්ධනාගාර සඳහා මුදල් වෙන්කොට තිබෙනවා. නීතිය සහ විධානයේ ආධිපත්‍යය තහවුරු කිරීම සඳහා මුදල් වෙන්කොට තිබෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී ආයතන ශක්තිමත් කිරීම සඳහා මුදල් වියදම් කොට තිබෙනවා. අපරාධ අඩු කිරීම සඳහා මුදල් වියදම් කොට තිබෙනවා. අලු ගෝසුවට සල්ලි වෙන්කොට තිබෙනවා. අලු ගෝසුවෙක් ලබා ගැනීම සඳහා සම්මුඛ පරීක්ෂණත් පවත්වලා තිබෙනවා. කඹත් අරන් තියෙනවා. ඒවත් මහ බැංකුවේ. ඒ නිසා ඒවා වාර්තාවේ තියෙන. ඒ නිසා කඹේ ගැන මම මේ කතා කරන්නේ. මතක තබා ගන්න. ඒ නිසා ගරු කතානායකතුමා කියන්නේ ඊට පස්සේ ඕනෑම සිරකරුවෙක් ඔහුගේ වරද පිළිබඳව අභියාචනයක් කරාට පසුව ඔහු චූදිතයෙක් බවට පත් වෙන එක ඇත්ත. හැබැයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි, හැම කෙනෙක්ම ෆැෂන් ඩිසයින් එක්ස්පර්ට් කෙනෙක් නේ. අභියාචනයක් කරාට පසුව ඇප දීලා එළියට දානවා. හැබැයි මිනී මැරුමට හිමි වූ කෙනා එළියට දාන්නේ නෑ. ඇයි? එල්ලුම් ගහට නියම වූ කෙනා එළියට දාන්නේ නෑ. ඇයි එල්ලුම් ගහට නියම වූ කෙනා එළියට දාන්නේ නැත්තේ? එයාට බය නෙවෙයි. මේ රටේ නීතිය මේ ආකාරයෙන් උල්ලංඝනය කිරීමට බයයි. මතක තබා ගන්න. මා මේ කතා කරන්නේ ඔහු, මා නැවතත් කියන්නේ. ඔහු හෝ ඇය එල්ලුම් ගහට නියම වූාට පසුව.. අභියාචනයක් ඉදිරිපත් කළාට ඔහුව කිසිසේත්ම එළියට දාන්නෙත් නෑ, අඩුම තරමේ රිමාන්ඩ් එකට දාන්නෙත් නෑ. ඔහු යළි රඳවා තබන්නෙත් අර සිර කුටියේමයි. චුට්ටක් ඇඳුම් මාරු කරන විතරයි. ඇඳුම වෙනස් කරනවා. හැබැයි රිමාන්ඩ් ඇඳුම ඒත් දෙන්නේ නෑ. ඒත් රිමාන්ඩ් ඇඳුම දෙන්නේ නෑ. හැබැයි රඳවා තියන අර කුටිය. ඇයි? කරුණු තුනක් මත. ඔහු සිවිධිය හානි කර ගැනීමේ හැකියාව. දෙක, ඔහු පැන යාමේ හැකියාව. තුන, ඔහු විසින් තවත් ඝාතනයක් කිරීමේ හැකියාව. මේ කවර සිදු වුණත් ඔහුට ලබා දෙන්නේ මරණ දඬුවම. මරණ දඬුවම ලබා දීපු කෙනෙකුට ඕනෑම වර්ගයේ අපරාධයකට නැවත දොරටු විවෘත කරනවා. එයි කුමක් කළත් නැවත මරණය. කුමක් කළත් නැවත එල්ලුම් ගහ. කුමක් කළත් නැවත මරණ දඬුවම. ඒ නිසා මොකද කරන්නේ? ඒ නිසා අපේ රටේ ව්‍යවස්ථානුකූලව තිබෙන කරුණු වලට අමතරව අධිකරණයෙන් මරණ දඬුවම ලබා දෙන අය පිළිබඳව බන්ධනාගාරය ඇතුළේ තියෙන සම්ප්‍රදායන් සහ නීති සමුදායක් තිබෙනවා. ඒ සියල්ල ගැබ් වී තිබෙන්නේ මෙතන. අන්න එතන තමයි ගරු කතානායකතුමනි මේකේ ප්‍රශ්නේ තිබෙන්නේ. එල්ලුම් ගහට නියම වූ කෙනෙක් නිදැල්ලේ හැසිරෙන්න ඉඩකඩ දීම, අනෙක් අයත් එක්ක ගැවසීමට ඉඩකඩ දීම සහ ඔහුට නිදහසේ ගමන් කිරීමට ඉඩකඩ දීම. මේ කරුණු තුනෙන්ම හැබැයි එල්ලුම් ගහ නියම වූ කෙනෙක් අඩුම තරමේ කුටියෙන් තව තැනකට මාරු කරන්නෙත් නෑ. ඒ නිසා මා හිතනවා කඹය පිළිබඳව අලුගෝසුවන් පිළිබඳව එල්ලුම් ගහට නියම වූ අය පිළිබඳව ඒ නියම වූ අය පාර්ලිමේන්තුවේ වාඩි වීම පිළිබඳව ඒ නියම වූ අය, ඒ කියන්නේ අධිකරණයකදී ලබා දිය හැකි උපරිම දඬුවම වන එල්ලුම් ගහට නියම වූ අය පාර්ලිමේන්තුවේ නීති සම්පාදනය කිරීම සඳහා මැදිහත් වීම පිළිබඳව අපි කල්පනා කරලා බලන්න ඕන. ඒවා එහෙමම සරලව අත්හරින්න බෑ ගරු කතානායකතුමනි. ඒ කියන්නේ මේක නීති සම්පාදනය කරන ආයතනය, නීති සම්පාදනය කරන ආයතනය ඇතුලේ ඔව් මේක නීති සම්පාදනය කරන ආයතනයට නේද නීතියේදී ලබාගත හැකි උපරිම දඬුවම ලබාගත්තු අය, නීතියකදී ලබාගත හැකි උපරිම දඬුවම ලබාගත්තු අය නීති සම්පාදනය කිරීම සඳහා දායක වන්නේ කෙසේද කියන කරුණ පිළිබඳව අපි සැලකිල්ලට භාජනය කරන්න ඕන. ඒක ආණ්ඩු විපක්ෂ පිළිබඳ භේදයක් නෙවෙයි. ඒක ඇවිල්ලා පැහැදිලි ලෙස ගත්තොත් නේද නීති සම්පාදනය කිරීම සඳහා යම් නීතියකදී ලබාගත උපරිම දඬුවම ලබාගත්තු අය ඒ නීති සම්පාදනය කිරීමට හවුල් වීම ඒ තරම් යුක්තිසහගත නෑ කියන එක මගේ අදහස..